Hello, good morning. කොරියාවේ තව සුන්දර දවසක් කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවා. අද දෙන්න හදන්නේ වීඩියෝ එක වැඩපළයට තින්ත ගන්නවා. ගිහිල්ලා පෙන්නන මොන වගේද තින්ත ගන්නන්නේ? මොකද කරන්නේ? අනිත් කට්ටිය වැඩපළේ අනිත් වැඩ මායි ලංකාවේ මේ අනිත් මල්ලි තින්ත ගන්න හදන්නේ. එහෙනම් අපි තින්ත ගන්නේ කොහොමද කියලා බලමු. කොරියාවේ තින්ත ගන්න ඉතින් බලමු. මේ තියෙන මේ තින්ත බකට් ඒ වගේම තින්ත බකට් එකට දාන මේ එක බකට් එකට මේ ඔයිල් එක දානවා. Thank you. තුනක් වගේ නේ. තුනක් වගේ ගත්තා නම් හරියන. තුනක් වගේ ගත්තා නම් හරියන. හතරක් දෙන්න. ඇතුලේ පොඩ්ඩක් පේන්නේ නැති වෙයි. තින්ත එක හදන්න තමයි දැන් යන්නේ. මම තින්ත එක හදින්න කොහොමද? टैंकी का बसा है
වතුරේ කිය. මොකද කියන්නේ? මේක බලන්න. අත්‍තරම හරියට සතුටුයි අද. අයිස් පාරක් ගන්න තියෙන දවසක. අයියෝ කිය. අයිස් පාරක් ගන්න තියෙන දවසම අද හරියට සතුටුයි මේ පින්ද ටික ගාලා මේ අයියෝ අයිස් ගහන්නේ. ඈ වැඩ කරන්න නෙවෙයි කොරියාවට ආවේ. වැඩක් කරනවා අයිස් ගන්නත් ඕන. ඉදීගෙන ඉන්නේ. එක ටැංකියක් ගාලා ඉවරයි. තව ටැංකි දෙකක් තියෙනවා ගන්න. මේක පොඩි ටැංකියක්. ඊළඟට තියෙන ලොකු ටැංකි දෙකක් තියෙනවා. මෙතන තියෙන ටැංකි දෙක ලොකු. කොරියෙකුත් ඇවිල්ලා ඉන්නවා. අපේ ලොක්කාගේ පුතා. ඊළඟට ගන්න තියෙන මෙන්න මේ ටැංකියයි. මේ ටැංකියයි. මේක නම් අද ගන්න මේක හෙට අනිද්දා වගේ ගන්න තියෙන මේ වතුරත් වැඩි එක පොඩ්ඩක් දෙමිලා දුවන. මේ ටැංකිය අවසානයේ पेंट करने दी प्रोफेशनल पेंटर्स पेंटिंग लाने भी नहीं प्रोफेशनल पेंटिंग लाने भी में थी सामान्य අවුරුද්දට එකපාරක් වගේ මේ ටැංකිය ඉස්සුනාට පස්සේ මේම ගානවා මෙතින්ට හරි නා ඊළඟ ටැංකියට යන්න ඊළඟ ටැංකියට යන්න දෙන්න අර දෙක ගමු මේකට ගියා එක බකට් එකක්. ඔව් තුන් කාලක් වගේ ගියා. මේ ඩොලාර මල්ලි මේ අපේ චෙෆ්. වතුර පොඩ්ඩක් දාලා ගමු පොඩ්ඩක් නේ. අපි කලින් සැරේ හදලා ගියපු දෙක. ආයි පාරක් පොඩ්ඩක් මැෂින් එකේ දාන්න. අද ලස්සන දවසක් පොඩ්ඩක් මේ ප්‍රතිකාරය පුතා මේ ඉන්නේ මේ සජන්නිම්ගේ පුතා මේ මෙතනින් ගෑල්ලේ ගෑල්ලේ කො අනික් කට්ටියගේ අනිත් වැඩ ටිකක් ඉවරයි ඒගොල්ලොත් ඇවිල්ලා ඉන්නවා දැන් මේ ඇවිල්ලා ඉන්නේ අනිත් ගාම්මේ අනිත් පැත්තට දැන් අපි තව ලංකාවේ කෙනෙක් ඉන්නවා යාද හරිකෝ වැඩි නැගලා යනවා පොඩක් රස්නේ මේ දවල්වල හිතලා ගාලා ඉවරයි පොරි අයියා කෙනෙක් කියව වතුර කියන එක තාම ඌ නැහැ වතුරක් නැහැ ඌත් එන ඕ තියෙනවා කොහෙද නෑ ඕ තියෙනවා උදේ ඉඳලා අපි ඉතින් සැර පානය කරන්නේ නැහැ මේ දුම් බැටි පානය කරන්නේ නැහැ අපි පොඩ කොල්ලෝ ඉතින් කොපියා වන්නේක පෙන්න තමයි මේ අපේ හැමෝම තමයි කොපියා අපිට තේ අදින්නේ තේ නෑ තේ ටීබෝල් අනේ වේ ආයි චාටේ
ඔය අරකට වැටේ. Oh, buku ayo. Eko. Kaya? Kamu ya? 얼음 물 먹으라고 싫어. 커피. 어머, 뭐하러 찍어? 얼음 물 시원해. Nakamang nang mana ya? Coba lah mana tu? Kapal driver itu, kapal driver. මම කොරියන් එක්කන මේ මල්ලි ගාන මම කීඩ හදන්නවා මේ ටැංකිය ගාලා ඉවරයිද යාට වැඩ වගේක් තියෙනවා ටික කරන් තමයි තියෙන්නේ මම අර මේ ඉස්සෙල්ලම කාපු ටැංකිය හොඳට දැන් වෙයිලා තියෙනවා ඔව්වත් වැඩලා තියෙනවා මොනේ උදේවරු වැඩ ටික ඉවරයි පේන්ට් කරා දැන් දින් දවල්ට කන්න තමයි තියෙන දැන් මම දැන් වෙලාව 12 පහු වෙලා 12 පහු වෙලා ඇඳන් හිටපු ඇඳුම ගැලෙව්වා ඉතින් ඊළඟ වැඩ ටික තමයි කරන් තියෙන්නේ දවල් කෑමෙන් පස්සේ එහෙනම් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු හොඳ වීඩියෝ ටිකක් ගේන්නම් මම ඉස්සරහට මාව subscribe කරන්න like කරන්න share කරන්න එහෙනම් ඔයගොල්ලන්ට ජය වේවා